ඕගලන් හැමෝම Little Emma YouTube channel එකට අපි සාදරයෙන් පිළිගන්නවා. මම Little Emma අද ඇවිල්ලා ඉන්නේ ලස්සන අත්වැඩක් අරගෙන. මේ අත්වැඩේ ටිකක් ලොකු ළමයින්ටයි හොඳ. මේකට මම කියනවා හැංගි මුත්තම් කරන හාව. එහෙම නැත්නම් පීකබූ වනි. මේ පීකබූ දැන් මේ හැංගි මුත්තම් කරන හාවව හදන්න මොනවද ඕනේ කියලා අපි දැන් බලමු. මේ ඉතුරු වෙලා තියෙන සුදු පහට කාඩ්බෝඩුයි මේ රෝස පහට ඉතුරු වෙලා තියෙන කොලයි ටොයිලට් පේපර් රෝල් එකක් බීම බටු 3ක් ඕනේ. පැන්සලක්, ෆෙල්ට් පෙන් එකක්, A4 ෂීට් එකක්, ඒ වගේම කතරක්. හරි. එහෙනම් අපි දැන් වැඩේ පටන් ගමු. මම හාවෙකුගේ මූණක් සහ අත් දෙකක් පිටපත් කර ගන්නවා. මම අද කාඩ්බෝඩ් වෙනුවට ෆෝම් බෝඩ් එකකින් මේක හදන්න යන්නේ. ඒක හයියට හිටින නිසා බබාලට ගොඩ කාලයක් තියාගන්න පුළුවන්. මේ ෆෝම් බෝඩ් එකේ ඇඳගත්ත හාවව මම බ්ලැක් මාකර් එකකින් ඇඳගෙන කපා ගන්නවා. ඒ වගේම හාවගේ මූණ සහ අත් දෙක තවත් හැඩ කරගන්න රෝස පාට කෑලි ටිකකුත් කපා ගන්නවා. ඒවා මම බයින්ඩර් ගම් වලින් අලව ගන්නයි යන්නේ. මං අද බයින්ඩර් ගම් වලින් අලව ගන්න පින්සලක් පාවිච්චි කරනවා. ඒකෙන් මගේ අතේ ගම් ඇලවෙන්නේ නැහැ. මම හාවගේ අත් දෙකේ වගේම මූණෙත් රෝස පාට කෑලි ටිකක් අලව ගන්නවා. හරියට නහයේ කන් දෙකේ. බලන්න එමත් මාත් එක්ක වැඩ කරන අපූර්ව. දැන් මම සුදු A4 ෂීට් එකකින් ටොයිලට් රෝල් එක කවර් කර ගන්නවා. ටොයිලට් පේපර් රෝල් එකේ මෙෂර්මන්ට්ස් වලට අනුව A4 ෂීට් එක කපාගෙන බයින්ඩර් ගම් ටිකක් ගාලයි මම මේක අලව ගන්නෙ. ගොඩක් ගන්න එපා. අලවගත්ත ටොයිලට් පේපර් රෝල් එකේ උඩ දෙපැත්තේ ලොකු හිල් දෙකක් විද ගන්න ඕනේ. හරියට ලේසියෙන් පැන්සලක් පාස් කරන්න පුළුවන් විදියට. මම අඟල් 6මාරක් දිග බීම බට දෙකක් එකට තියලා සෙලෝ ටේප් වලින් අලව ගන්නවා. තව දිග බීම බටයකුත් මේ බට දෙක පිටිපස්සට තියලා අලව ගන්න ඕනේ. දැන් අඟල් 6මාරක් දිග බීම බට දෙක ටොයිලට් පේපර් රෝල් එක ඇතුලේ හිල් දෙකට දාගන්න ඕනේ. හරියටම මේ වීඩියෝ එකේ පේන විදියට. දැන් මම සෙලෝ ටේප් ටිකක් කපාගෙන හාවගේ අත් දෙක අලවන්නයි යන්නේ. මේ අත් දෙක හොඳට සෙලෝ ටේප් දාලා හයියට හදාගන්න. දැන් අපි හාවගේ මූණ අලවමු. බට තුන එකතු වෙන තැනට හාවගේ මූණ සෙලෝ ටේප් වලින් හොඳට අලව ගන්න ඕනේ. දැන් ඉතින් මේ බට දෙක අත් දෙකේ තියෙන බට දෙක හැඩට හදාගන්න. මම තවත් හැඩ කරගන්න බොත්තම් 3ක් ටොයිලට් පේපර් රෝල් එකේ අලව ගන්නවා. දැන් ඉතින් බලන්න මේ බීම බටේ ඇද්දම හාව මූණ වහගන්න අපූර්ව. Peekaboo, I see you. Again down, pull. Peekaboo, I see. Yes, face. What is that? What is this? Nose. What are these? Long ears. Peekaboo. I see. What is that? Buttons. Very good. Poo. ඕගලන් අපේ YouTube වීඩියෝ එකට කැමති නම් like එකක් දෙන්න, share කරන්න, අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. Bye. Bye. Say bye bye. Bye bye.